Welcome to my channel. ඔයගොල්ලෝ දැක්කනේ අද අපේ නිර්මාණය මොකක්ද කියලා. ඒකට අවශ්‍ය කරන ද්‍රව්‍ය තමයි ප්ලාස්ටික් ග්ලව් එකක්, ඩබල් ටේප් කෑල්ලක්, රබර් බෑන්ඩ් එකක්, කතුරක්, ෆෙදර්ස් ටිකක්. කුරුළු පිහාටු ඒවා තියෙනවනේ ඔයගොල්ලෝ ගාව. බීම බටයක්, ස්ට්‍රෝ එකක්, රූස්ටර්ට අවශ්‍ය S බීක් එකට අවශ්‍ය coloured A4 කෑල්ලක්, විශේෂයෙන්ම අවශ්‍යයි අපිට කප් එකක්, කාඩ්බෝඩ් කප් එකක්. මුලින්ම අපි කරන්නේ ඩබල් ටේප් මේ ප්ලාස්ටික් ග්ලව් එකේ අලව ගන්නවා. මේ ආකාරයට හැම ඇඟිල්ලකම හැම ෆින්ගර් එකකම අලවගෙන යනවා. මම අලවගෙන ගිය ආකාරයට. ඊට පස්සේ අපි තම් එකේ මහපට ඇඟිල්ලේ එයාගේ හොට්ටයි කරමලයයි ඇහැයි අලව ගන්නවා. ඔන්න ඉස්සලාම අර රතු පාට coloured A4 එකෙන් මම බීක් එක හොට අලව ගන්නයි යන්නේ. ඒක තම් එකේ මහපට ඇඟිල්ලේ සයිඩ් එකේ තමයි අලවන්නේ. ඊට පස්සේ මම අලවන්න හදන්නේ යාගේ කරමලය. ඒක අපි ඇඟිල්ල උඩ තම් එකේ උඩ තමයි අලව ගන්න යාගේ කරමලය. අපි කරමලයට ඉංග්‍රීසි වලින් කියන්නේ comb කියලා. ඊට පස්සේ රූස්ටර්ගේ ඇහත් අලව ගත්තා. ඔන්න තම් එකේ කරමලය, හොට, ඇහැ කියන ටික ඇලෙව්වා. ඊට පස්සේ අපි පිළිවෙලට ඉන්ඩෙක්ස් ෆින්ගර් එකේ ඒ වගේම ඉන්ඩෙක්ස් ෆින්ගර් එකට ඉංග්‍රීසි වලින් කියන්නේ මොකක්ද? දබර ඇඟිල්ල. මේකට පොයින්ට් ෆින්ගර් කියලාත් කියනවා. ඊළඟට අපි මිඩල් ෆින්ගර් මැද ඇඟිල්ලේ, ඊළඟට රින් ෆින්ගර් වෙදගිල්ල. මේ විදිහට පිළිවෙලට අලවගෙන එනවා අපි මේ පිහාටු ටික. ඔන්න අපි රින් ෆින්ගර් එකේ වෙදගිල්ලේ පිහාටුව ඇලෙව්වා. ඊළඟට අපේ පින්කි ලිටල් ෆින්ගර් එහෙම නැත්නම් අපේ සුළඟිල්ලේ තව පිහාටුවක් ඇලෙව්වා. මේව අලවන ගමන් ළමයින්ට මේ ඇඟිලි පහට කියන නමුත් සිංහලෙන් ඉංග්‍රීසි වලින් අපිට කියලා දෙන්න පුළුවන්. ඔන්න මම මගේ ග්ලව් එක නිර්මාණය කරගෙන ඉවරයි. දැන් බලමු අපි අර කාඩ්බෝඩ් කප් එකෙන් මොකද කරන්න කියලා. මෙන්න මේ විදිහට කාඩ්බෝඩ් කප් එකේ හිලක් විද ගන්න ඕනේ අපි. පෑනකින් වගේ. මොකද අපි අර ස්ට්‍රෝ එක ඇතුල් කරන්න පුළුවන් විදිහේ හිලක් වෙන්න ඕනේ. ඊට පස්සේ අපි අර රබර් මෙන්න මේ විදිහට අපේ ග්ලව් එක අරගෙන කප් එකට දාලා රබර් බෑන්ඩ් එකෙන් රඳව ගන්නවා. මම ওই රඳවන ආකාරයට රඳව ගන්න. පරිස්සමින් රඳව ගන්න. අර ෆෙදර්ස් අහු වුණොත් ඒවා ගැලවිලා යන්න බලනවා. ඔයගොල්ලන් මේ ෆෙදර්ස් වෙනුවට වෙන මොනවා හරි මූණු ඒ වගේ දෙයක් හැබැයි සැහැල්ලු වෙන්න ඕනේ. මොකද අපි ස්ට්‍රෝ එකෙන් පිඹිනකොට blowup කරන්නේ blowup වෙන්නේ සැහැල්ලු නම් පමණයි. මේ විදිහට පරිස්සමෙන් මොන මටත් උනා මගේ පිහාටුව පැටලිලා. ඉතින් හරිම පරිස්සමින් ඕනේ මේ රබර් බෑන්ඩ් එක දාගන්න. මේක හරිම විනෝද වෙන්න පුළුවන් ක්‍රියාකාරකමක් වගේම පුංචි දරුවන්ට ඒගොල්ලන්ගේ පෙනහළු වලට ලංග්ස් වලට හොඳ එක්සර්සයිස් එකක්. මේ බීම බටෙන් පිඹිනකොට. දැක්කද මගේ කලර්ෆුල් රූස්ටර්?
ඉතින් ආයේ නිර්මාණයකින් එන්නම්. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.